තෙරු අන්සරණයි. අද දවසේ ධර්ම දක්ෂිණාවේ දායකත්වය දරුණු ලබන්නේ දන්වෝවිට කඹුරාතෙණිය අංක 56 ඩී නිවසේ පදිංචි ආර් ඩී පත්මා ශ්‍රීමති සෙනවිරත්න මහත්මියතුළු පවුලේ පිරිස විසින්. නෙත් FM ධර්ම දක්ෂිණාව මෙතැන් සිට. බිනින් බින ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අමිල නිමල බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරනු පිණිස මෙත් පාරමිතාව ධර්ම දක්ෂිනා. අද ධර්ම දක්ෂිනාව වෙනුවෙන් ධර්ම දේශනාවට වැඩම කොට වදාළ ගරු දේශකයාණන් වහන්සේ මොරටුව ලුණාව උයනපාරේ බෝධිරාජා රාමහාදීපති කොළඹ විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යනංශයේ මහාචාර්ය පූජනීය අගලකඩ සිරිසුමන ස්වාමීන්ද්‍රාණන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ද හස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉද මොදති පෙච්ච මොදති කත පුඤ්ඤෝ උභයත්ත මොදති සෝ මොදති සෝ පමෝදති දිස්වා කම්ම විසුද්ධ මත්තනෝති වසනබර පින්වත්නි හැම දිනාටම සුවබර රාත්‍රියක් වේවා ත්‍රිවිධ රත්නේ අනන්ත ගුණ බලෙන් ඔබ අපේක්ෂිත ඔබේ දවසේ මේ අවසන් හෝරා කීපේ පුණ්‍යවන්ත ලෙස ගත කරන්නට දහම් සිතුවිලි ඇති කරගන්නට දවසේ වෙහෙස නිවා ගන්නට විඩාව දුරු කරගන්නට මානසිකව ඔබ යම්කිසි පීඩාකාරී ස්වභාවයන්ට පැමිණියා නම් එයින් මිදෙන්නට ඔබේ ආතති ස්වභාවයන්ගෙන් මිදී සුවපත් මනසක් ඇති කරගන්නට මේ රාත්‍රිය නෙත් FM රේඩියෝව ඔබ වෙතට රැගෙන එන ධර්ම දක්ෂිනාව තාම වැදගත් ශක්තියක් බවට පත්වේවා කියලා අපි ඔබ හැම දිනාටම ප්‍රාර්ථනා කරන්න කැමතියි. සුපුරුදු ලෙසින් සිකුරාදා දවසේ රාත්‍රී 9ට විකාශනය කෙරෙන මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට මේ වෙලාවේ විශාල ශ්‍රාවක ප්‍රජාවක් අප සමග එකතු වෙලා ස්වාමින් වහන්සේ මොනවාද අද දවසේ අපට බුදුපියාණන් වහන්සේගේ ධර්මයෙන් කියා දෙන්නේ කියන බලාපොරොත්තුව ඇතුව සිටින ඔබට සුපුරුදු පරිදිම මා විසින් රැගෙන එන අපේ සාහිත්‍යයේ ධර්මකතා සාහිත්‍යයේ සුවිශේෂී ග්‍රන්ථයක් වූ සද්ධර්ම රත්නාවලී දහම් දෙසුමක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නටයි මේ මොහොතේ මා අදත් බලාපොරොත්තු වන්නේ. වෙනදා මෙන්ම අද දවසෙත් මේ වෙනුවෙන් පුණ්‍යවන්ත
දායකත්වය දරන ඒ දායකයන් කවරෙක්ද යන්න පළමුවෙන්ම සඳහන් කිරීම වටිනවා. දන් ඕවිට කඹුරාදෙනිය D56 නිවසේ පදිංචි R.D. පත්මා ශ්‍රීමති සෙනවිරත්න මහත්මියයි අද දවසේ මේ දහම් දෙසුම වෙනුවෙන් තම දායකත්වය ගෙන ක්‍රියා කරන්නේ. උපන්දින සමරණ ඒ ස්වාමි පුත්‍රයාණන්ට, ඒ වගේම සඳලි, ඉන්දුම, දියණියට සහ පුතුට සෙත් ප්‍රාර්ථනා කිරීම ප්‍රධාන තේමාව බවට පත් කරගෙන R.D. පත්මා ශ්‍රීමති සෙනවිරත්න මැතිණිය මේ මොහොතේ දහම් දෙසුම වෙනුවෙන් තමන්ගේ දායකත්වය ගෙන ක්‍රියා කරනවා. පසුගිය සතියේ ඔබට මතකද සමහර විට පොඩි වෙනසක් තිබුණා. වෙනදා රාත්‍රී 9ට අසන්නට ලැබෙන දෙසුම පසුගිය සතියේ රාත්‍රී 8ටයි විකාශනය වුණේ. ඒ නිසාම යම් කිසිවෙකුට ශ්‍රවණය කරන්නට නොහැකි වුණා නම් එදා මා ඔබට කියා දුන්නේ අපේ සද්ධර්ම රත්නාවලී කතුවරයා විසින් දඹදෙණි යුගයේ සමාජයට මඟ පෙන්වන්නට ගත්ත වැදගත් ධර්ම කතාවක්, අපි වැඩිපුර අසා තිබෙන කතාවක්, චුන්ද සෝකර වැද්දාගේ කතාව. ඒ කතාව අප්‍රමාණව අපේ ශ්‍රාවකයන් පුංචි කාලේ ඉඳන් අහලා තියෙනවා. දෙවුරම් වෙහෙර ළඟ මේ වැද්දා ජීවත් වුණු බව, ඔහුගේ වෘත්තිය නම් ඌරන් මරා මස්කොට විකුණා කමින් ජීවත් වීම බව අපි අසා තිබුණත්, එවැනි කතාවක් සමාජයට ප්‍රබල අත්දැකීමක් ඇති වෙන පරිදි ඉදිරිපත් කළ අවස්ථාවක් හැටියට මා ඔබට ධර්මසේන යතිවරයන්ගේ ඒ දෘෂ්ටිය පැහැදුවා. මතකද ධර්මසේන හාමුදුරුවෝ නූතන සමාජයක් දකින්න තරම් මනසක් සහ ඇසක් තිබිච්ච කෙනෙක්. තමන් ජීවත් වෙච්ච සමාජය තුලින් ධර්මය දකින්නට පුළුවන් වෙච්ච යතිවරයෙක්. උන්වහන්සේ සද්ධර්ම රත්නාවලිය ආරම්භ කරන කොටම කියනවා, පාලි ක්‍රමය හැර අර්ථ පමණක් ගෙන කළා වූ ප්‍රබන්ධය කියලා. මේ පොත හඳුන්වන්නේ එහෙමයි. ඒතර පාලි ක්‍රමය මොකද්ද? පාලි ක්‍රමය කියන්නේ පාලියෙහි නැත්නම් ධර්මයේහි තිබුණු ඒ කතා විඤ්ඤාසය, එය සම්පූර්ණයෙන්ම ඉවත් කරලා අර්ථය අර්ථ පමණක්ගෙන, එයින් අර්ථය පමණක්ගෙන කළා වූ ප්‍රබන්ධය, අලුත් ප්‍රබන්ධයක් සමාජයට දෙසුමක් කරන්නට සකස් කරපු ප්‍රබන්ධයක්. ධර්මදේශනා රීතිය උන්වහන්සේ මනාව අනුගමනය කරමින් කරපු ප්‍රබන්ධයක්. ඒ අනුව හැම විටකම උන්වහන්සේ පාලියෙන් ගන්නේ සමාජය සුවපත් කරන්න පුළුවන් කරුණු. මිනිස්සුන්ගේ දුර්වලතා විවරණය කරලා ඔවුන්ට සානුකම්පිතව අනුශාසනා කෙරෙන ක්‍රමයක් උන්වහන්සේ හැම විටකම මේ කතා ඔස්සේ පාදක කරගන්නේ. එනිසා චොන්දසූකර වැද්දාගේ කතාව අකුසල් කරන මිනිස්සුන්ට ලැබෙන විපාකය, එහි බරපතල බව සමාජය තුළ තහවුරු කරලන්නට ගත්ත වෑයමක් බවයි මම ඔබට එදා කියලා දුන්නේ. ඒ නිසා පින්වත්නි, ඒ කතාව අවසන් කරන සද්ධර්ම රත්නාවලී කරුවා අනතුරුව සඳහන් කරන්නේ කුසලේහි ආදීනව ගැන කියන්න වෙනත් කතාවක් මම අරගන්නවා කියලා. ඒ තමයි ධම්මික උපාසකතුමාගේ කතාව. අද දවසේ මා ඔබ වෙනුවෙන් දිගහරින්නේ ධම්මික උපාසකතුමාගේ කතාව. මේ කතාව උනත් ඔබ අප්‍රමාණව දහම් දෙසුම් වලදී, ලිපි ලේඛන වලදී අසහ දැක තිබෙන්න පුළුවන් දෙයක් වෙන්න ඕනි. එහෙත්
අප ඒ දැකපු දේ අපේ රටේ විසූ මහා යතිවරයෙකු දුටු ආකාරය විමසා බැලීමයි විශේෂයෙන් මෙහිදී සිද්ධ වෙන්නේ. ඒ නිසා අද දවසෙත් සද්ධර්ම රත්නාවලී ධර්ම දේශනාව හොඳින් අසා බලන්නයි අපි ඔබට ආරාධනා කරනවා. මම මාතෘකාවක් වශයෙන් දෙසුම ඇරඹුමේදී ඔබට ප්‍රකාශ කළේ ධම්මික උපාසකතුමානන් මුල් කරගෙන බුදුහාමුදුරෝ දේශනා කළ ගාථා පාඨයයි. ධම්මපදේහි දැක්වෙන ඉද මෝදති පෙච්ච මෝදති කත පුඤ්ඤෝ උභයත්ත මෝදති සෝ මෝදති සෝ පමෝදති දිස්වා කම්ම විසුද්ධ මත්තනෝ. බලන්න, පසුගිය සතියේ මා ඔබට කිව්වේ ඉද සෝචති පෙච්ච සෝචති පාපකාරී උභයත්ත සෝචති යන කාරණාව. ඉද මේ ලෝකේහි ශෝක කරන, පෙච්ච පරලෝකේහිත් ශෝක කරන, පාපකාරී පෞකාරයා උභයත්ත සෝචති, මෙලවත් පරලොවත් දෙකෙහිම ශෝක කරන බව එදා ගාථාවෙන් මා ඔබට පැහැදිලි කෙරුවා ඒ පෞකාරයා ගැන. අද ඒකේ අනික් පසයි අපි ඔබට කියන්නේ, එදා පෞකාරයා ගැන කියනකොට අද පින්කාරයා ගැන කියන්නේ, එදා අකුසල් කරන කෙනා ගැන කියනකොට අද කුසල් කරපු කෙනා ගැනයි කියන්නේ. ඒ නිසා මෙහි සඳහන් වෙන්නේ කත පුඤ්ඤෝ කියන වචනය. පින්දහම් කරන පුජ්‍යලයා, පුණ්‍ය කර්මයෙහි නියැලෙන පුජ්‍යලයා. නැතහොත් පෙර ගාථාව සමග සසඳා බලන විට එතන හිටියේ පාපකාරී පුජ්‍යලයා, පව් කරන්න, මෙතන සිටින්නේ පින් කරන්න. එතන සිටියේ දස අකුසලෙහි යෙදෙන්න, මෙතන සිටින්නේ දස කුසලෙහි යෙදෙන්න. එනිසා මං හිතනවා අපි අකුසලයෙහි විපාක බිහිසුණුව ඔබට කියලා දුන්නා වගේම කුසලයෙහි විපාකත් එලෙසින්ම සාකච්ඡා කිරීම වටිනවා. මොකද සමහර කෙනෙක් කල්පනා කරන්නේ කුසලය නැත්තම් පින කියන එක පසුවට කල් දානු. එහෙම නැත්තම් වෙන කෙනෙක් කරපු පින් තමන් අනුමෝදන් වෙන්න උත්සාහ කරනවා. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මිය ගියාට පස්සේ පින් අනුමෝදන් කිරීම අනිවාර්යෙන් කරනවා බෞද්ධ සමාජය. ඒක බුදුරජාණන් වහන්සේගේ නියමය. හැබැයි අපි ජීවත්ව සිටින්නන් විසින් අනුමෝදන් කරන පිනෙන් පරලොව ජීවිතයේ සුවපත් කරගන්නට බලාපොරොත්තු වෙන එක කොච්චර වැරදිද? පින් අනුමෝදන් කිරීම ඔවුන්ගේ වගකීම. ඒක ඔවුන් විසින් කරන තාම විශිෂ්ට සත්පුරුෂ කාර්යයක්. නමුත් කෙනෙක් ජීවත් වෙන්න හොඳ නෑ. මිය ගියාට පස්සේ ජීවත් වන්න ඔවුන්ගේ පිනෙන් තමන්ගේ පරලොව ජීවිතය ගත කරන්න. නිසා අපි හැම වෙලාවෙම උත්සාහ ගන්න ඕනි පරලොවට පිවිසෙනකොට අවශ්‍ය වෙන පින්දහම් මෙලවදිම සම්පාදනය කරගන්න. අපි අප්‍රමාණ මේ අවුරුදු 4ක් 5ක් තිස්සේ දැන් ඔබට කියනවා මේ net fm රේඩියෝවේ ධර්මදේශනාව මං කොපමණ කියලාද පින ගැනම දේශනා, පින කියන වචනය ගැන කරපු දේශනා, දස පුණ්‍යක්‍රියාවන් ගැන කරපු දේශනා, පින සහ කුසලය පිළිබඳව කරපු දේශනා පසුගිය කාලේ අප්‍රමාණව අපි සිද්ධ කළා. බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ අනුගාමිකයෝ වෙන අපිට වෙහෙසක් නොමැතිව කරන්න පුළුවන් පින් දහම් කොච්චර පෙන්නලා තියෙනවද? ඒව තමයි දස පුණ්‍යක්‍රියා කියලා කියන්නේ. අඩුම වශයෙන් දස පුණ්‍යක්‍රියාවේ හරි නියලිස් අපට ජීවත් වෙන්න පුළුවන් නම් එතන ඉන්නේ පුණ්‍යවන්තයා. එතන පෞකාරයක් නෑ. දානං සීලංච භාවනා පත්තිපත්තානුමෝදනා
වෙයියා වච්චං පච්චායන්ති දේශනා සුති දිට්ඨිජු. මේ ඔබ අහලා තියෙන දේවල් සිහිපත් කිරීම පමණයි අප සිදු කරන්නේ. අපි කියන්නේ gedara inna gruhaniyakata gruhapatiyekuta yauwaniyekuta yauwaniyakata daruwekuta වැඩිහිටියෙකුට මේ කියන කාරණා ස්වභාවිකව කරන්න පුළුවන් දේවල්. දානයක් දෙන එක කියන්නේ මහා පරිමාණේ දාන නෙමෙයි. තමන් ගන්න වූ ආහාරයෙන් කොටසක් දානය ලෙස තව සතෙකුට හරි වෙන් කරන එක. සීලාචාරව ජීවත් වෙන එක. එළඹ සිටි සිහියෙන් ජීවත් වෙන එක. භාවනා. එළඹ සිටි සිහිය. දැන් මේ මොහොතේ මා දහම් දෙසුම සිදු කරන වෙලාවේ මම එක් ආකාරයකින් කරන්නේ කිසියම් භාවනාවක්. මගේ සිත විසිරලා නැ වෙන කවර දිසාවකටවත්. මම සිත එකඟ කරගෙන තිබෙනවා ධම්මික උපාසකතුමා මුල් කරගෙන කරපු මේ ධර්මය ගැන කරුණු ගොඩනගන්න. උගන්නනකොට ගුරුවරයා උගන්නන දේ ගැන, ඉගෙන ගන්නකොට ශිෂ්‍යයා ඉගෙන ගන්න දේ ගැන, වාහනය එළවනකොට රියදුරා වාහනය එළවීම ගැන. ඔය විදියට අපි එළඹ සිටි සිහිය ඒ මොහොතේ තමන් නියැලෙන කාර්යයෙහි සිහිය පිහිටුවා ගැනීම භාවනාව. භාවනාවේ මූලිකම අවස්ථාව ඉරියව්ව. ඒ ඉරියව්වෙහි සිහිය පිහිටුවා ගැනීම. එතැනට තවත් ලස්සන වචනයක් තියෙනවා, යෝනිසෝ මනසිකාර කියන එක. අද අපිට කොච්චර වටිනවද, කොච්චර අවශ්‍යද? අපිට බොහෝ දේ අමතක වෙනවා. දරුවන්ට විභාගවලට ගියාම බොහෝ දේ අමතක වෙනවා. එතකොට කාර්යාලයට ගියාම සමහරට සෝදානම් කරපු දේවල් ගේන්න අමතක වෙනවා. කාර්යාලේ ඉඳන් ගෙදර ගියාම ගෙනියන්න ඕනේ තමන්ගේ සමහර දේවල් අමතක වෙලා යනවා. මොකද්ද මේ අමතකය? යෝනිසෝ මනසිකාරය කියන ගුණධර්මය ජීවිතේ පුරුදු පුහුණු කර නොගැනීම. යෝනිසෝ මනසිකාරය කියන්නේ මනසිකාරය සිහිය පිහිටුවා ගැනීම. තමන් කරන කාර්යයෙහිලා සිහිය පිහිටුවා ගැනීම. බලන්න දස පුණ්‍යක්‍රියානේ. දානං සීලංච භාවනා පත්ති පත්තානුමෝදනා පින් දීම පින් අනුමෝදන් වීම. ඒවත් පින්කම්. ඒවත් දස පුණ්‍යක්‍රියා. අපිට උදෑසන බුදුන් ඇඳලා පින් දෙන්න පුළුවන් කාට හරි. මිය ගිය අයට වෙන්න පුළුවන්, ජීවත්ව සිටින අයට වෙන්න පුළුවන්, ආශිර්වාද කරන්න පුළුවන්. ඒ වගේම ඒකට තව කෙනෙක් සහභාගී කරගන්න පුළුවන්. පවුලේ ඇත්තන් දූ දරුවෝ ටික ලං කරගෙන අහල පහල අයත් එක්ක පින් දහම් කරනකොට ඒව තමයි පත්ති පත්තානුමෝදනා වෙයියා වච්චං වතාවත් කරන එක. ගේදොර ලස්සනට පිරිසිදුව පවත්වාගෙන යනකොට දස පුණ්‍යක්‍රියා. ලස්සන මල් පැලයක් ඉඳලා සාත්තු කරන එක වෙයියාවයි. බුදුහාමුදුරන්ට මලක් පහනක් පුදන එක. ඒ ඔක්කොම වතාවත්. වැඩිහිටියන්ට කරන සංග්‍රහ, වැඩිහිටියන්ට කරන පුදසිරි, ඒ ඔක්කොම වෙයියාවයි. ඒතර බලන්න අපිට කොච්චර ලස්සනට මේ ගාථාවේ සඳහන් වෙන කත පුඤ්ඤෝ එන වචනයයි මම මේ විග්‍රහ කරන්නේ. සපුණ්‍යවන්තයෙක් වෙන්න අමාරු නෑ. වෙයියා වච්චං පචායන් අපචායනය. එතනදි කියන්නේ තමන්ගේ දෙමව්පියා, ආච්චිල සීයලා, ගුරුවරු, වැඩිහිටියෝ, ස්වාමින් වහන්සේලා, මේ හැම දෙනා වෙනුවෙන් තමන්ගේ පූජා චාරිත්‍ර, උපචාර විදි, සැලකිලි සංග්‍රහ, ගෞරවය, නමස්කාරය, මේ සියල්ල. එතකොට ඊළඟට දේශනා, වැරද්දක් කෙරුවහම ඒක වැරදි කියලා දෙන්න ඔබට ශක්තියක් තියෙනවා. දැනුමක් සහ අවබෝධයක් ඔබ පිහිටවා ගන්න. ඊළඟට ඒ ඔස්සේ දේශනා සුති, හොඳ දේවල් අහන්න පුරුදු වෙලා ඉන්නවා නම්, කබල් දේවල්, වැඩකට නැති දේවල්, ඕපා දූප, ඔළුව නරක් කරන ඒ වගේ දේවල් වලින් බැහැර වෙලා අවශ්‍ය දේ තෝරා බේරාගෙන අහන්න පුරුදු වෙලා ඉන්නවා නම්, සම්මා දිට්ඨිය ඇති කරගන්න පුළුවන් නම්, අපිට මේ ලෝකේ කොච්චර ලස්සනට කත පුඤ්ඤෝ කියන පුජ්‍යලයා වෙන්න පුළුවන්. මේවා හරි සරල දේවල්. මේවට
අමුතුවෙන් සූදානම් වෙන්න දෙයක් නැහැ. අමුතුවෙන් කල්පනා කරන්න දෙයක් නැහැ. අමුතුවෙන් කැප කරන්න දෙයක් නැහැ. ඔය කියන කරුණු 10 අරගෙන බැලුවහම පින්වත්නි, උදේ පාන්දර ඉඳලා රාත්‍රියේ නිදන වේලාව දිහා බැලුවහම ඒ දක්වාම නොඅඩුව අපට සම්පාදනය කරගන්න පුළුවන්, සිද්ධ කරගන්න පුළුවන් දේවල්. අන්න ඒ අය තමයි මෙහිදී කත පුඤ්ඤෝ කියන ගාථා පාඨයෙන් කියවෙන්නේ. එතකොට කත පුඤ්ඤෝ පුඤ්චලයා ඉද මෝදති, මෝදති ඒ ලස්සන පාලි වචනය, මෝදනා අනුමෝදන් වෙනවා එක පැත්තකින්, අනිත් පැත්තෙන් සතුට වෙනවා, සතුට ඇති කරගන්නවා. පින්කල පුච්චරයාට, පින්කරන පුජ්‍යලයාට මෙලවදී අප්‍රමාණ සතුට ඇති කරගන්න පුළුවන්, අප්‍රමාණ සතුටක් ඇති කරගන්න පුළුවන්. අප සිටින ප්‍රදේශයේ, මොරටුව ප්‍රදේශයේ එක දුප්පත් උපාසිකාවක්, ඇය ලොකු ධනවන්ත කෙනෙක් නොවේ, ඇය බොහොම අමාරුවෙන් පුංචි ව්‍යාපාරයක්, පාරේ අයින පොඩි කුටියක් හදාගෙන ඒ කුටිය ඉඳගෙන කරන පොඩි ව්‍යාපාරයක් කරලා තමන්ගේ ජීවිතය ගොඩ නගාගෙන තියෙනවා. දරුවෝ හදලා, ගෙවල් හදලා, ඒ අයගේ දියුණුවත් හදලා, හැම වෙලාවෙම ඈ පොයට අනිවාර්යයෙන්ම සිල් ගන්නවා. ඊළඟට ඕනම තැනක දානයක්, මානයක්, බණක්, ආගමික කටයුත්තක් පිහිට වෙන්න ඕන තැනක් තිබුණොත් එතෙන්ට ගිහිල්ලා සම්බන්ධ වෙනවා, තමන්ගේ දායකත්වය ඒ සඳහා යොදා ගන්නවා. එහෙම පාරක කුටියක් හදාගෙන පුංචි එතන කරපු පුංචි ව්‍යාපාරයකින් හරිහම්බ කරගත්ත සල්ලි වලින් ඈත ගමක පන්සලක් හදනවා. ඒ තමයි කළුබෝ විටියන රුවන්කන්ද රජමහා විහාරයේ විශාල ලක්ෂ ගණනක මුදලක් වියදම් කරලා දානශාලාවක් නිර්මාණය කළා. ඒ දානශාලාව නොබෝදා විවෘත කළා. ඈ දැන් සිටින්නේ මහ පුදුම සතුටකින්. ඇයට ජීවිතේ ඒ දානශාලාව දුටු විට විමානයක් පහළ වුණා වගේ ඒ තරම් සතුටක් තියෙන්නේ. එතකොට ඈ රුපියල රුපියල එකතු කරලා තමයි මේ ඈත දුෂ්කර ප්‍රදේශයක සැප පහසුකම් අඩු තැනක මේ දානශාලාව නිර්මාණය කොට සංඝ සතුව පූජා කළේ. නිසා ඈට ජීවිතේ මං හිතනවා මේ කරපු මෙහෙවර රුපියලෙන් රුපියල එකතු කරලා එහෙම හදලා එහෙම පූජා කළා, ඒක දැකලා ඒක සිහිපත් කරන වෙලාවක ඈට දැනෙන්නේ මොනතරම් සන්තෝෂයක්දයි බලන්න. ඈ පුදුම සතුටකින් ජීවත්. ඒ සතුට මෙලව වශයෙන් විතරක් නෙවෙයි, ඉද මෝදති මේ ලෝකමය වශයෙන් විතරක් නෙවෙයි, පෙච්ච මෝදති පරලෝකයටත් අදාළයි. මරණින් මත්තෙත් ඇට නිවන් දක්නා ජාති දක්වා මේ පින්කම ඇට සංසාරේ හැම සැප සම්පතක්ම ලබන්න හේතු වෙන්නේ නැද්ද? ඒ රුපියල රුපියල එකතු කරගත්ත මුදල පොතක දාලා මැරෙන තුරාම වියදම් කරගන්නේ නැතුව ඉඳලා තමන්ගේ පරිහරණයටත් ගන්නේ නැතුව දරුවන්ටත් නොදී ඔහෙ තිබුණනම් ඈ මිය යනකොට ඈට ඒ සල්ලි අරගෙන යන්න බෑ, ඈට ඒ මුදල් රැගෙන යන්න බෑ, ඈට ඒ බැංකු පොත අරගෙන යන්න බෑ. හැබැයි බලන්න, ඒ බැංකු පොතේ තැම්පත් කළාට වඩා ඈ දැන් නිධානයක් බවට පත් කරගන්නවා අර දානශාලාව නිර්මාණය කිරීමෙන්. මොරටුව ලක්ෂපතිය ප්‍රදේශයේ ඉන්න උපාසක අම්ම කෙනෙක්, මෑණියන් වහන්සේ කෙනෙක් තමයි මේ කාර්ය කළේ.
ඇය සංසාරෙදී අනුගාමික නිධානයක් පසුපස එන නිධානයක් බවට පත් කරගන්නවා තමන් රුපියල රුපියල හම්බ කරගත්ත මුදල්. මේක මම මේ ධර්ම දේශනාවේදී විශේෂයෙන් මතක් කරේ. ඉද මෝදති පෙච්ච මෝද කත පුඤ්ඤෝ උභයත්ත මෝදති යන්න පැහැදිලි කරන්න ප්‍රකාශ කරන්න. එනිසා තමන් හරි හම්බ කරගන්න දේවල් තමන්ගේ ජීවිතේ දියුණුවට පාවිච්චි කරන්න ඕනි. ඒ වගේම තමන්ගේ දූ දරුවන්ගේ අඹ දරුවන්ගේ දියුණුවට පාවිච්චි කරන්න ඕනි. සමාජ ජීවිතයට පාවිච්චි කරන්න ඕනි. යහපත්ව දස පුණ්‍යක්‍රියා කරමින් ජීවත් වෙන්න ඕනි. එහෙම කෙනාට මෙලව සතුට ඇති වෙනවා. මෙලව හැම විටකම සතුටින් ජීවත් වෙන්න පුළුවන්. ඒ වගේම පරලෝ ජීවිතයේදී කවදාවත් දුක් දුම්නස් නැති තැනක් බවට පත් වෙනවා. මං හිතන්නේ ඒ පුරුදුතාවය සංසාරේ ඉතාම ඉක්මනට, මොකද ඒ පුරුදු පුහුණු කළ දේ තමයි ඊළඟ භවයට ගෙනියන්නේ. ඊළඟ භවයට ගෙනියනකොට එතන තවත් ඒ අත්හැරීම කියන එක පුරුදු පුහුණු කරනවා. එකක් තමන් කරපු පිනෙන් තමන්ට අවශ්‍ය සැප සම්පත් ලැබෙනවා. දෙවැන්න අත්හැරීමේ පුරුද්ද ඇට වඩා වඩාත් ඒ අත්හැරීමට තව පුහුණුවක් බවට පත් වෙනවා. එනිසා බොහෝ කාලයක් යනකොට තමන්ට සංසාරේ පුළුවන්කම ලැබෙනවා ඒ අත්හැරීම කියන එක සදහටම නැති කරගන්න. ඒ සදහටම නැති කරගත්තාය කියලා කියන්නේ කොමක්ද? අවසානයේ තමන් සියලු බැඳීම් වලින් නිදහස් වුණා කියන එක. නිවන කියලා අපිට වෙන කුමක්ද අර්ථකථනය කරන්න පුළුවන් වෙන්නේ? ඒ නිසා පින්වත්නි, බොහෝම වටිනා වැදගත් ගාථා පාඨයක් ඉද මෝදති පෙච්ච මෝදති. අපි කරන හැම දෙයක්ම අපට මෙලව වශයෙන් සතුටු වෙන්න පුළුවන් වෙන්නට ඕනෑ. පරලව වශයෙන් උත් සතුටු වෙන්නට පුළුවන්කම ලැබෙන්නට ඕනෑ. අපි මොරටුව ප්‍රදේශයේ පාශිකාව කරපු ඒ මහා පින්කමේ පින් මේ වෙලාවේ ඇත්තටම ඉතුමිය මේ දහම් දෙසුම් හොඳට අහන උපාසිකාවක්. ඇයට ශේෂයෙන් අනුමෝදන් කරවන්නත් කැමති. ඒ නිසා ඔබ හැම දෙනාම මේ දස පුණ්‍යක්‍රියාවේ නිරත වෙන්න, ඒවට අමුතු කැපකිරීම් කරන්න වමනා වෙන්නේ නැහැ. එතකොට ඔබ නොදැනීම ඉද මෝදති පෙච්ච මෝදති කත පුඤ්ඤෝ උභයත්ත මෝදති කියන බණපදයට ඔබ අදාළ කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට සෝ මෝදති සෝ පමෝදති, බලන්න දෙලවම සතුටු වෙනවා වගේම මේ කලපින් දිස්වා කම්ම විසුද්ධමත්තනෝ, තමන් කරන ලද පිරිසිදු ක්‍රියාව දැකලා විශේෂයෙන් සතුටු වෙනවා. මංගේ සතියෙත් ඔබට කිව්වා පව් කළ කෙනා දෙයාකාරයකින් තැවෙනවා කියලා. එකක් පාපය, ඒ ක්‍රියාවේ පාපයෙන් තැවෙනවා. අනිත් පැත්තෙන් ඒ ක්‍රියාව සීකර කරත් තැවෙනවා. ඒ වගේම තමයි පින් කළ කෙනා පිනෙන් සතුටු වෙනවා, පිනෙන් ලබන ඵලයෙනුත් සතුටු වෙනවා ප්‍රතිඵලයෙන්. එහෙම බැලුවාම කොච්චර වටිනවද? තමන් කරපු පිනෙන් සතුටු වෙනවා, ඒ පින ලබා ගන්න සිදු කළ ක්‍රියාවෙන් සතුටු වෙනවා. අර උපාසිකා මාතාවට අද කරපු ඒ පින් වලින් සතුටු වෙවෝ ඉන්නවා වගේම තමන් කළ ක්‍රියාව, ඒ දානශාලාව දකින දකින මොහොතක් පාසා ඒක ගොඩනගෙන ගොඩනැගුව ආකාරය සිහිපත් වන මොහොතක් පාසා තමන්ට ඒක මහා සතුටක් පිනක් බවට පත් වෙනවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ මේ උතුම් ගාථාව අපට දේශනා කරන්නේ මා පෙරදීද සඳහන් කළා වගේ ධම්මික උපාසකතුමා මුල් කරගෙනයි. ධම්මික උපාසකතුමාගේ කතාවස්සව ධර්මසේන යතිවරයන් වහන්සේ
తమ సద్ధర్మ రత్నావళి కృతియహి చుంద సూకరయాగే కథావట పశువ ఈలంగట భావిత కరణ కథావస్తువాయి బలన్న ఏ కథావస్తువ ఆరంభకరణ పిలివెల ఇక్పితి కుసల్లి హసిరెన్న ఉంట ఎహి అనుసస్ దక్వన్నము ఎతకొట పెర కథావే అకుసల్లి హసిరెన్న ఉంట ఎహి విపాక దక్వవాగే చర లస్సన గెలపీమక్త కేల బలన్ ధర్మసేన హాముద్రు ఆవట గియాట కరపు దేవాల నిమేమి నికమట కరపు దేవాల నిమేమి ధర్మసేన హాముద్రు మే ఇక కథావకిం కియపు దేయిం మినిసు ససలు ఉన్నానం ఏక నిసల కరన్నట ఇట వడా హాత్ పసిమ్మ వెనస్ కథావక్ పావిచ్చి కరణ హటి బలన్ కుసల్లి హెసిరెన్న ఉంట ఎహి అనుసస్ దక్వన్నము మహా అవ్వే గమంగొసిం విడా ఊవంట పిపాసా నివా వత్ కరణ పెనక్ మెన్ కొచ్చర లస్సన ఉపమావక్ పావిచ్చి కన్నవాద బలన్ అపి హెమ విటకమ మే దేశనావిది యతివరయన్గే ధర్మసేన మహా స్వామీంద్రయన్ వహన్సెగే గత్ కరువాగే నిర్మాణశీలి లేఖనయత్ ఒబే అవధానయట మం హెమ విటకమ మతు కరణవా ఉన్వహన్సే మే దంబదివ కథాపువత్ దేశీయ కరన్నే తమా జీవత్తిన సమాజ వటపిటావిం లబాగన్నావు ఉపహరణ వలి బలన్న మే ఉపహరణయ మహా అవ్వే గమంగొసిన్ విడా ఊవంట అప్పుడు హొందటమ దానినవాని అప్పుడు కొచ్చర హొందట దానినవద్ద హొందట గ్రీష్మ విలావక అవ్వ హొందట పాయలా తీన విలావక కిలోమీటర్ యా దెకక్ పైన్ ఆవహమ ఏక అప్పట కొచ్చర వెహసక్ద విడా మహా విడావక్ దానినవా ఎవెని కెనెకుంట పిపాసా నివా ఏ పిపాసే సంసిందువా వత్కరణ పెనక్ మెన్ బొన్నట దెన వతుర వీదురువక్ వగే కొచ్చర లస్సన ఉపమాక్తై బలన్ మహా అవ్వే గ్రీష్మయే ఎవిదగెనేన కెనెకుట వెహసవు కెనెకుట పెంగ్వీదురువక్ దెనవ వగే మే పెంగ్వీదురువే కథావ మా మీట పెరత్ ఒకట కేల తీనవా వెలంద దన్వీమక్ అపి దక్కినవా రూపవాహిని నాళికావల మే వగే సిద్ధువీమక్ ఎహి తిబెనవా ఎక్తరా వియపత్ మనుష్యే గిని అవ్వే మహాకాష్టకే అధిక గ్రీష్మే అతి వెలావక తెంబిలి కరత్యాక్ వగే దయాక్ తల్లు కరగిన గయాక్ ఇదిరి పిటట ఎనవా టైకోట్ దాగత్త కెనెక్ మే దొరక్ ఎరగిన మిదులట ఎనవా ఆవహమ మే అవ్వే ఎవిత్ పీడావట పత్వచ్చ మనుష్య దెకల మే పుజ్జలయా గేయింగ్ ఎలియట బెహపు టైకోట్ ఎందపు మహత్య అహనవా అవ్వ హరిమ సరై నేద మామే బొమ్మత హొంద శీతల వతుర వీదురు అక్కేల కియను ఎతకొట అర మనుష్య హిససలన మే పుజ్జలయా గిటయనవా ఐస్ కెట పురోపు పుప్పురన ఐస్ కెట దాపు వతుర వీదురు అగ్గినల్లా మే పుజ్జలయాట దెనవా ఏ పుజ్జలయా ఎయ బీగిన బీగిన అనవా వెళ్ళంద దన్వీమి అటిం సారధర్మ ప్రకాశనయ పలవెనవా బ్యాంకువే మే వెళ్ళంద దన్వీమ తుల కేవెన దేట వడా ధర్మసేన హాముద్రో కియన దే ఎక్కమ సిదువీమ ఉనాట ధర్మసేన హాముద్రో పావిచ్చికలేనే శీతల వతుర వీధురు అక్యాన్న శీతల వతుర అక్యాన్న ఉన్వహన్సే పావిచ్చికలేనే ఉన్వహన్సే పావిచ్చికలే మహా అవ్వే గమం గొసిన్ విడా ఊవంట పిపాసా నివా వత్కరణ పెనక్మెం ఏ పిపాసయ వెహస సంసిందువా గన్నట సుదుసు పెనప్ ఏ పెన్ కియన వచనే తుల బో అర్థ తీయను
ඒක උණු කරවා නිවාගත්ත පෙරාගත්ත පිරිසිදු ජලයක්. ඒ අර්ථය තමයි එතන තියෙන්නේ. කිසි විටකත් සීතල අයිස්කට පුරවපු පුපුරන අයිස්කට දමාගත්තු එහෙම වතුර භාජනයක් නොවේ මේ. යුග දෙකක වෙනස බලන්න. එදා යුගයේ අපේ අතිවරු හොඳට කල්පනා කෙරුවා මනුෂ්‍යයාගේ සෞඛ්‍ය සම්පන්න බව ගැන. අද යුගයේ අප ඒ ගැන කල්පනා නොකරන නිසා අධික උෂ්ණය ඇති මොහොතක ශීතල වතුර වීදුරුවක් දෙන එක කොච්චර සෞඛ්‍ය සම්පන්න බවත් එක්ක බලනකොට බරපතල මාරාන්තික වැරැද්දක් කියලායි මට නම් හිතෙන්නේ. කෙනෙකුගේ මරණය වුණත් ඒ වගේ වෙලාවක උරුම වෙන්න පුළුවන්. ඒ තරම් බෙහිසුණු නැද්ද? රත් වෙච්ච යකඩයකට ඇල්වතුර ටිකක් වක් කරනකොට දක්වන ප්‍රතිචාරය අපි හොඳාකාරව දන්නවා. ඒ වගේ අපේ ශරීරයේ උෂ්ණත්වය වැඩි වූ විටක කිසි විටකත් ශීතල පානය සුදුසු නැහැ. එහෙම සුදුසු නැති බව බුදුහාමුදුරුව හොඳාකාරවම පෙන්නපු අවස්ථා අපේ දේශනාව තුළ තිබෙනවා. අපි ඒවා නොතකා හැරලා මෙසේ ක්‍රියා කරන්නට යාමෙන් තමයි අද සමාජය සම්පූර්ණයෙන්ම සෙම් රෝගීන් බවට පත් වෙලා තියෙන්නේ. ඒ සෙම් රෝගීන් තමයි අවසානයේ නියුමෝනියාව නැමැති මාරාන්තික ස්වභාවයට පත් වෙලා ජීවිතයෙන් සමුගන්න. අන්න ඒ කාරණාව මෙහිදී ඔබේ සෞඛ්‍ය සම්පන්න භාවය පිණිස මා සිහිපත් කරන්න කැමතියි. ධර්මසේනාමුදුරෝ ඒ අතින් එදා සමාජයට කොයිතරම් උතුම් විදියට මේ උපහැරණය හදාගත්තද බලන්න. මහා අවුවේ ගමන් ගොසින් විඩා වූවන්ට පිපාසා නිවා වත් කරන පැනක් මෙන් දේවදූත සූත්‍රාදිය එළවා නරක දුක් බොහෝ කොට කියාලන්ට නුවත්. නරක දුක් කියන්නේ නරකයේ දුක්. නරකයේ දුක් ගැන කිව්වේ චුන්ද සූකර කතාවේදී. උන්වහන්සේ මේ කතාවේදී කියනවා ඒ නරකය ගැන විස්තර ගත්තේ දේවදූත සූත්‍රෙන් කියලා. ඇත්තටම දේවදූත සූත්‍රය තමා බුදුරජාණන් වහන්සේ නරකය පිළිබඳව තාම විශිෂ්ට වූ විග්‍රහය ඉදිරිපත් කරන්නේ. ඒවා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ඥානයේ දර්ශනය මිසක් මනක්කල්පිතයන් නොවෙයි, මවාගත්ත දේවල් නොවෙයි. එනිසා තථාගත බුදුපියාණන් වහන්සේ දේවදූත සූත්‍රයෙන් පෙන්නපු පව් කරන්නන්ට මුහුණ දෙන්න වෙන ඉතාම දුක්බර ජීවිතවල ස්වභාවය මෙහිදී මතක් නොකොට දේවදූත සූත්‍රාදිය එළවා නරක දුක් බොහෝ කොට කියාලන්ට නුවත් එක දේශයකින් දක්වාලු දුක් අසාලා මා ගිය උන් අස්වසන්ට ධම්මික උපාසකයන්ගේ වස්තුව දක්වා කුසල්ලි පිහිටුවමු. ඔන්න බලන්න ධර්මසේන හාමුදුරුව මොනතරම් සමාජයට කාරුණික වුණාද කියලා. අපි උන්වහන්සේගේ කාරුණිකත්වයේ බය අගය කරන්න උවමනා නේද? මොකද ගියවර කතාවේදී උන්වහන්සේ කරේ චුන්දසූකර කතාවස්සේදී බිහිසුණු නරකයක තොරතුරු අපිට ඉදිරිපත් කළා. ඒ තොරතුරු කියවපු අහපු මිනිසුන්ට භාගියවුන් කියන්නේ බියටපත් වූවන්ට අස්වසන්ට ඔවුන්ට සැනසිල්ලක් ඇති කර දෙන්නට ධම්මික උපාසකයන්ගේ වස්තුව දක්වමු. ධම්මික උපාසකතුමාගේ කතාවස්සුව ඉදිරිපත් කරනවා. ධර්මසේන හාමුදුරුව කොච්චර සමාජය කෙරෙහි අනුකම්පාවක් තිබුණාද යන්නේ. මිනිස්සුන්ට එහෙන් මෙහෙන් මොකක් හරි අරගෙන කියලා දාලා යන්න නෙමෙයි උන්වහන්සේට උවමනා වුණේ. අකුසල් කිරීමෙන් ඇතිවිය හැකි භයානක ස්වභාවය කියලා එයින් බියටපත් වෙච්ච මිනිස්සුන්ට කුසල් කිරීමෙන් ඇතිවිය හැකි යහපත් සුන්දර අත්දැකීම් මොනවාද කියලා කියන්නයි ධම්මික උපාසකයාණන්ගේ කතාවස්සුව මෙහිදී පාවිච්චි කරන්නේ. ඒ කතාවෙන් කාල වේලාව අනුවම අවශ්‍ය තැන් කිහිපයක් විතරක් මතු කර දක්වන්නට කැමතියි. සැවැත් නුවර
දැහැමින් සෙමින් දවස් යවන උපාසකවරු 500ක් ඇත. ඉන් එක එකී දෙනාට පිරිවරත් 500ය 500ය ඇත. උපාසකවරු 500යි, එක උපාසකවරයෙකුට පිරිවරත් 500යි. ඒ න්‍යායෙන් 250,000ක් විතර උපාසකවරුය. 500කට තවත් උපාසකවරු එකතුනහම 250,000ක්. උන් හැමදෙනාටම මේ ධම්මික උපාසකයෝ ප්‍රධානයෝය. ආන්නේ කාරණාව විශේෂයෙන් මං ඔබ වෙත ග්‍රහණය කරනවා. මේ උපාසක කියන වචනේ කොයිතරම් උතුම්ද? හැමෝටම උපාසකවරු වෙන්න බෑ. උපාසක කෙනෙක් වෙන්න නම් මහානාම සූත්‍රයේ කියලා තියෙන පරිදි හොඳින් තෙරුවන් සරණ ගිය කෙනෙක් වෙන්නට ඕනෑ. හොඳින් තෙරුවන් සරණ ගිය කෙනෙකුට තවත් තවත් සරණයන් යන්නට බෑ. ඒ අය සැබෑ පිරිසිදු සැදැහැවන්තයෝයි. ධම්මික උපාසකතුමා කියලා කියන්නේ ඒ වගේ අචල ශ්‍රද්ධාවකින් යුක්ත උපාසකතුමෙක්. එතුමා 250,000ක් උපාසකවරුන්ට නායක වුණා. ඒක කොච්චර වටිනවද අද සමාජයේ ඔබට ගැන කියනකොට? අපිටත් අද මේ වගේ උපාසකවරුන් නැත්තේ නොවේ. හොඳට තෙරුවන් අදහන, තෙරුවන්ට ගරු කරන, තෙරුවන් කෙරෙහි විශ්වාසයක් ඇතුව වැඩ කරන, තෙරුවන් කෙරෙහි අතිශය ගෞරවයකින් කටයුතු කරන උපාසක ඇත්තන් අපේ සමාජය තුළ ඉන්නවා. එවැනි ඇත්තෝ ලක්ෂ ගණනකට නායක නොවුනත් ගම්වල තමන් ජීවත් වෙන සමාජ වටපිටාවල අන්‍යයන්ට වඩා සමාජ නායකත්වය ගෙන ක්‍රියා කරන ආකාරය අපි දකිනවා. මේ ධම්මික උපාසකතුමා ඒ තමන්ගේ දරුවන් මේ 250,000කට නායක වුණා වගේම මෙතුමාට දරුවන් 16ක් ඉන්නවා. පුතාලා 8යි, දියණිවරු 8යි. ඒ දරුවන්ද අර උපාසකතුමාගේම මග ගියා. කිසි කෙනෙක් නොමග ගියේ නෑ. ඒ බව කියන්න ලස්සන උපමාවක් යෙදුවා. රසබිම්හි ඇති වූ ගසෙක බොහෝසේ පළදා ත්‍රසවන්නාසේ. බලන්න ධර්මසේන හිමියන්ගේ දේශීය උපමාව. රසවත් වූ පොළවක හටගන්නා ගසක පළද එසේම රසවත්. ඒ කියන්නේ කුමක් සඳහාද? ධම්මික උපාසකතුමාගේ දූදරු පිරිසද බොහෝම සැදැහැතියන් වූ බව කියන්නේ. මේ ධම්මික උපාසකතුමා මෙසේ විශාල උපාසක උපාසිකා පිරිසකට නායකත්වය දීලා, දරුවන්ට හොඳ නායකත්වයක් දීලා ආයුෂ කෙලවර වුණහම, මියැදෙන්නට ආසන්න වුණහම, මරණ මොහොතේ පිරිත් අහන්න ආසාවක් ඇති වෙනවා. ඒ නිසා දෙවුරම් වෙහෙරේ බුදුහාමුදුරුවෝ ළඟට යවනවා, කවුරු හරි භික්ෂුන් වහන්සේලා ටිකක් ගෙනල්ලා මට පිරිත් කියන්න කියලා. උන්වහන්සේලා වඩිනෝ. වැඩියට පස්සේ මොනවාද අපි කියන්න ඕනි පිරිත් කියලා ධම්මික උපාසකතුමාගෙන් අහනවා. ධම්මික උපාසකතුමා කියනවා සතර සීවටන් සූත්‍රය. ඒ කියන්නේ සතර සතිපට්ඨාන සූත්‍රයයි අහන්න කැමැත්ත පළ කළේ. ඒ කියන්නේ මේ ජීවිතයේ මරණාසන්න මොහොතේ අසන්නට තියෙන හොඳම වැදගත්ම සූත්‍රය තමයි සතිපට්ඨාන සූත්‍රය. ඒ සතිපට්ඨාන සූත්‍රය අහන්න කැමතියි කියලා කිව්වහම ඒක සජ්ජායනා කරන්න පටන් ගන්නවා. ටික වෙලාවකින් දිව්‍ය ලෝක 6න් දිව්‍ය රථ 6ක් අරගෙන දෙවියෝ ඇවිල්ලා ඔහුව රැගෙන යන්න සූදානම් වෙලා ඉන්නවා. ඔහුට බල කරනවා අපේ රථයට නගින්න, අපේ රථයට නගින්න දෙවියන්. එතකොට පින්වත්නි, පිරිත්තහනකට බාධාවක්. ඒ නිසා ඇස් දෙක වසාගෙන පිරිත් අසන ධම්මික උපාසකතුමා
අර දෙවියන් තමන් රැගෙන යන ආපු දෙවියන්ට අතින් සංඥා කරමින් ඇති ඇති නවත්තන්න නවත්තන්න කියලා කියනවා. එහෙම කිව්වහම හාමුදුරුවරු හිතනවා පිරිත් නවත්තන්න කිව්වා කියලා. ඒ නිසා හාමුදුරුවරු පිරිත නවත්තලා ආපහු වඩිනවා තමන්ගේ පන්. දරුවෝ 16 දෙනා වැටිලා බිම පියාගේ අවසන් මොහොත ඉවසා ගන්න බැරුව හඬන්න පටන් ගන්නවා. හඬනකොට ධම්මික උපාසකතුමා දැස් ඇරලා අහනවා මොකද හඬන්නේ? එතකොට කියනවා පිරිත නවත්තලා ඔබ තුමා ඇති ඇති කිව්වේ මරණයටපත් වෙනවා යයි අපිට දැනුණු නිසා. එතකොට ධම්මික උපාසකතුමා පැහැදිලි කරනවා නෑ මම රැගෙන යන්නාපු දිව්‍ය වාහනවලටයි මම නවතින්න නවතින්න කියලා කිව්වේ. දරුවෝ කියනවා අපට පෙනුනේ නෑනේ දිව්‍ය වාහන. එතකොට උපාසකතුමා කියනවා ඔබට පෙනෙන්නේ නෑ. ඔබට පෙනෙන්න ඕන නම් මල් මාලයක් අරගෙන උඩ දාලා ප්‍රාර්ථනා කරන්න. කොයි දිව්‍ය ලෝකෙටද මාව යන්න පිටක් කරන්න කැමති? හැමෝම කිව්වා තුසිත දිව්‍ය ලෝකෙට කියලා. තුසිත දිව්‍ය ලෝකයට අපේ පියා රැගෙන යන්න කියලා මල් මාලය උඩ දැම්මාම තුසිත දිව්‍ය ලෝකයෙන් ආපු දිව්‍ය රතේ ඒ මල් මාලය ඇමුණුනා. අහසේ දිව්‍ය රතයක් පේන්නේ නැහැ. මල් මාලාව රැඳිලා තියෙනවා හැමෝම දැක්කා. පියා කිව්වා අන්නේ මම ගෙනියන්න ආපු දිව්‍ය වාහන දැන් මං දැස් පියා ගන්නවා. මං කරපු විදියටම පින්දහම් කරගෙන හැම දිනාටම ජීවත් වෙන්න කියලා එතුමා දැස් පියාගෙන ගිහිල්ලා දිව්‍ය රතේට නැගිලා තුසිත දෙව්ලොවට ගිය බව මේ සද්ධර්ම රත්නාවලී කතුවරයා විවරණය කරමින් පින් කරන්නා මෙලවත් පරලොවත් දෙකේම සතුටුව වන ආකාරය මේ කතන්දරය ඔස්සේ කියා පාමින් සමාජය සුවපත් කරන්නට අනුශාසනා කරනවා. ඉතින් ඒ නිසා පින්වත්නි ඉතාම මනරම් අදහසක් කතා පුවතක් මේ ඔස්සේ අපේ ධර්මසේන හාමුදුරුව එදා සමාජයට ඉදිරිපත් කළා. එහි ගාථා පාඨයත් කතාවත් මං සංක්ෂිප්තව ඔබට ඉදිරිපත් කළා. මේ අදහස වඩාත් තහවුරු කරන්නට කුමාරදාස සපුතන්ත්‍රී විසින් ලියා සුනිලදිරි සිංහයන් ගායන වික්ටරත්නායක සංගීතය සැපයූ අප්‍රමාණ අපවිඳින බුදුගුණ ගීතයකින් දෙසු මහමාර කරන්නට බලාපොරොත්තු වෙන්නේ. සොයා පිලිසරණක් ලොවෙන් මා නොලැබ හවු හරණක් භවෙන් භවයේ පතා ආයෙමි හිමියනේ ඔබේ බුදු වදනක්. අපි සසර පුරා ඒ උතුම් බුදු වදන් භවයෙන් භවය අසමින් දකිමින් සසර කෙටි කරගන්නට ඔබ හැමටත් ඇරයුම් කරමින් අද දවසේ දේශනාව සමාප්ත කරනවා. මීට වර්ෂයකට පෙර අදවැනි දිනක අප හැම දෙනාගෙම විය වූ අපගේ ආදරණීය මෑණියන් වහන්සේ අකුරැස්සේ අගලකඩ වාසය කළ තලි කෝරළගේ හින්නිහාමි ආදරණීය මෑණියන්ගේ වර්ෂපූර්ණ ගුණානුස්මරණ පින්කම මොරටුව ලුණාව ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථානයේදී අද දිනෙත් හෙට දිනෙත් පවත්වන්නට මාත් මගේ සහෝදර පිරිසත් ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථ දායක ප්‍රජාවත් සැදී පැහැදී සෝදානම්ම සිටිනවා. හෙට පස්වෙනිදා දහවල අර්ධ ශතාධික මහා සංඝරත්නයට දන් පූජා කෙරෙන බැවින් අපි ප්‍රදේශවාසී නෙත්තෙෆෙම් ශ්‍රාවකයන් සියලු දෙනාට මේ අවස්ථාවට අප සමග ඒකරාශී වන ලෙස කරුණා පෙරදැරිව ආරාධනා කර සිටිනවා. අද දවසේ දායකත්වයගෙන ක්‍රියා කරන්නේ දංගෝවිට කඹුරාදෙනිය D56 නිවසේ පදිංචි R.D. පත්මා ශ්‍රීමති සෙනවිරත්න මහත්මයයි. එතුමිය බලාපොරොත්තු වෙනවා අගෝස්තු 19-20 දිනවල උපන්දින සමරන සරත් පතිරණ ස්වාමිපුරුෂයාට සඳලි දියණියට ඉන්දුම උදාර පුතණුවන් ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද කරන්න. උපන්දිනයේ සමරන ස්වාමිපුත්‍ර සරත් පතිරණ මැතිතුමනි ඔබේ ස්වාමි දියණිය
ඔබට කොයිතරම් ලෙංගතුව සහ ආදරයෙන් මේ වගේ ධර්මානුකූල ආශිර්වාදයක් ලබා දෙනවා. ඔබට ආදරණීය උපන්දිනයකට අපි ආශිරි ගන්වනවා. ඒ වගේම සඳලි දියණියනි, ඉන්දුම උදාන් පුතණුවනි, ඔබ දෙපළටත් අපි ආශිර්වාද කරනවා. ආදරණීය මෑණියන් වහන්සේගේ ඒ උතුම් සෙනෙහසින්, මේ උතුම් ධර්මානිසංසයෙන් ඔබ දෙපළද සුවපත් වේවා, ආශිර්වාද වේවා, සෙත් වේවා. විශේෂයෙන් අගෝස්තු 8 දින සිට උසස් පෙළ විභාගයට පෙනී සිට සූදානම් වෙන සඳලි උදේෂා ලක්ෂානි දිනියනි, ලක්ෂිත පුතණුවනි, තාම හොඳ මානසිකත්වයෙන් ඔබ දෙපළ මේ විභාගයට මුහුණ දෙන්න, කලබල නොවි සංසුන්ව පාඩම් කරගත්ත, ධාරණය කරගත්ත දේවල් සිහියට නංවාගෙන ඒ විභාගයේ හොඳින් කරන්නටත්, උසස් ප්‍රතිඵලයක් ලබන්නටත් මේ උතුම් ධර්මානිසංසය ඔබ දෙපළටත් ආශිර්වාද වේවා. දෙපාර්ශ්වයේ සුජීවත්ව සිටින දෙමාපියන්ට, සියලු ඥාතීන්ට සෙත් වේවා, ආශිර්වාද වේවා. ලාල් රංජිත් සෙනවිරත්න සහෝදරයා, ජේමිස් සෙනවිරත්න පියාණන් ඇතුළු දෙපාර්ශ්වයේ මියගිය සියලු ඥාතීන්ට මේ පින් හිමි වේවා. ඒ අය මේ පින් අනුමෝදන්ව දුකින් මිදේවා, සුවපත් වේවා, උතුම් අජරාමර නිවනින් සැනසේවා. දේශකයන් වහන්සේටත්, net FM කාර්ය මණ්ඩලයටත්, ශ්‍රාවක හැමදෙනාටමත් ආශිර්වාද වේවා, සිත සාන්තිය සැලසේවා. කෙලවර අපි හැමදෙනාටම අජරාමර නිවනින් සැනසෙන්නට මේ පුණ්‍ය මහිමය හේතු වාසනා වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං, චිරං රක්ඛන්තු දේශනං, චිරං රක්ඛන්තු ත්වං සදා.